ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද මම ඔයාලට ගෙනාවේ ලුණු සුප් එකක්. මේක හරීම රසවත්, ඉක්මනටම හදාගන්නත් පුළුවන්. මේවා හදන්න ඕන වෙන දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම්, මෙතනින් බලන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. මේ තියෙන්නේ ලුණු සුප් හදන්න ඕන වෙන දේවල්. මෙතන තියෙනවා ලුණු ග්‍රෑම් 250ක්. මේ වගේ ගොඩාක්ම තුනියට ලියා ගන්න. chicken stock කෝප්ප 2යි. ඔයාලා නිර්මාංශ නම් vegetable stock එකක් ගන්න. ලුණු කුඩු, ගම්මිරිස් කෑලි, සීනි තේ හැඳි 1යි, බටර් තේ හැඳි 1යි, ඔලිව් තෙල් මේස හැඳි 2යි. දැන් මම මුලින්ම කරන්නේ මේ වගේ ලොකු පෑන් එකකට බටර් ටිකයි තෙල් ටිකයි දානවා. දැන් ඔයාලා ලිප අඩුම ගින්දරේ තියාගන්න. දැන් ලුණු ටික දාන්න. හොඳට මේ වගේ කවලම් කරන්න ඕන. ලුණු වලට බටර් තෙල් ගතිය හොඳට ගෑවෙන්න ඕන. දැන් මම සීනි ටික ලුණු චුට්ටක් එකතු කර ගන්නවා. දැන් ආයෙත් මේ වගේ කවලම් කර ගන්න. අපි මේ විදිහට සීනි දාන්නේ ලුණු ටික ලස්සනට කැරමල් වෙන්න. ලුණු වලින් කරන්නේ ලුණු වල තියෙන වතුර ගතිය එළියට ගෙනල්ලා ඉක්මනට ලුණු මෙලවෙන එක. දැන් දිගටම අඩු ගින්දරේ තියාගන්න. විනාඩි 20ක් 30ක් විතර හිමින් ඔයාලා මේක කැරමල් කරගන්න. දැන් බලන්න පාට ටික ටික වෙනස් වෙගෙන එන්නේ. දැන් මේ තරමට ආවම ඇති ලුණු ටික ලස්සනට කැරමල් වෙලා තියෙන්නේ. දැන් මම chicken stock කෝප්ප 2 එකතු කරනවා. ඔයාලට දැන් ලුණුයි ස්ටොක් එකයි එක ගානට ඕන නම් ස්ටොක් එක අඩුවෙන් දාන්න. ස්ටොක් එක වැඩියෙන් ඕන අයට එහෙම දාගන්නත් පුළුවන්. දැන් මේ වගේ කවලම් කරලා ලුණු ඕන නම් දාගන්න. මම දැන් කෑලි ගම්මිරිස් එකතු කරනවා. දැන් අපේ මේ සුප් එක අඩුම ගින්දරේ විනාඩි 10ක් විතර හිමින් හැදෙන්න තියන්න. දැන් අපේ සුප් එක ලෑස්ති. ඔයාලට මේ වගේ සුප් එක පිළිගන්වන්න පුළුවන්. මේ සුප් එක උණුවෙන්ම පිළිගන්වන්න ඕන. පැත්තකින් garlic bread එකකුත් තියලම පිළිගන්වන්න. දැන් ඉතින් ලේසියෙන්ම ලුණු සුප් එක හදාගන්න පුළුවන්නේ. ඉතින් ඔයාලත් මේ සුප් එක හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. මේ සම්බන්ධයෙන් ඔයාලගේ ගැටලු යෝජනා පහලින් කමෙන්ට් කරන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.